මතු බුදු බව පතනා පෙන් ඇත්තේ, පතිවෘතාවෙන් බවුන් වඩන්නේ, මధుර මාලා නම් පත්තෙනි මෑණි, පිහිටයි සැමටම බලවත් මෑණි. දොළොස් ලොවට මව් පත්තෙනි අම්මා, මధుර මාලා මව් මුල සොන ගත්තා, අතකෙන් පුන් කාල සිංසාව වඩනා, පිහිටයි දරනා සැළඹින් ලෙලෙනා. ගිනි දළුවෙන් ඉපදුණු රැස් විහිදා, ගිනිගත් සඳ මෙන් රැස් වෙහෙදෙන්නා, රුදු බලපාමින් නෙත් බබලන්නා, රැකවල් සදමින් සෙත් දෙයි අම්මා. පෙළහර පාමින් පඬිපුර දැව්වා, දෑතක රුදු කඟ දරමින් ඉන්නා, ගිනි සලමන් ගෙන දළුත් දරන්නා, ගිනි පත්තිනි දේවි පිහිට ලබම්මා. ඉපදුණු මානෙල් මලකය අම්මා, නෙත් කමලින් කරුණා වැහෙන්නා, සිදු සමරු සපුවෙන් බබලන්නා, පින්බර මල් පත්තිනි දේවි අම්මා. දෑතක නිල් උපුලෙන් හැඩ වෙන්නේ, දෑතක පාසලඹින් ඔදවන්නේ, දුටුවන් හද බැති මල් පුබුදන්නේ, මල් පත්තිනි මව් පිහිට ලැබෙන්නේ. අඹවන් පැහැරන් සලු පොරවන්නේ, සව්සිරියෙන් සහු සත සනසන්නේ, පින් බල මහිමෙන් තෙද පතුරන්නේ, අඹ පත්තිනි මෑණිය සෙත් දෙන්නේ. අතකින් දරමින් රන්වන් අඹය, අතකින් දරමින් අඹවන් සලඹ, අඹෙන් උපන් අඹ පත්තිනි දෙවිඳ, පෑවිකුමෙන් සෙත් ගෙන දෙයි නිබඳ.. සිඳු ජල කඳ මත වැඩ වුන් මෑණී. බඹසුර දෙව්රොව බබළන මෑණී. නෙළුම් කුමුදු මල් පුද දෙන මෑණී. මුළු සක්වල රැක දෙන දෙව් මෑණී. අතකින් ඉතෙරෙන පැන් පෙරේ කලය දරමින් සුරතේ මිනි බැඳේ මැවුල. ජලයෙන් ඉපදුණු පත්තිනි දෙවිඳ ජලපත්තිනි දේවී පිහිටයි සතට. නෙක විසිතුරු අභරණ පැළඳ සුවඳින් බැදී මල් මාලා දරන. සලු පොට සලමින් ආසිරි සදන. සලුපත්තිනි මව් පිහිටයි සැමට. සුරත දරන සලු කොට සලමින්නේ. ගෙජ්ජි සලඹ දුක් දුරු කරවන්නේ. සලුවෙන් උපදින පත්තිනි අම්මේ. දිවස් හෙළනු මැන කරුණාවෙන්නේ. නාමැණිකක් මෙන් බබළන සිරිය නාගලියන් හා වැඩ වුන් නිබඳ. නා රජු පෙන ගොබ පළමින් ඉපිද. නයි කඳුළින් වැඩේ පත්තිනි දෙවිඳ. නාග සලඹ සුරතේ දරමින්නේ. ආසිරි කරුණා බල පතුරන්නේ. ලෝ සත වෙත කරුණා උතුරන්නේ. නාගපතිනි මව් පිහිට සදන්නේ. නේක වර්ණ රූ සිරිය දෙලෙන්නේ. දෙයතේ සලඹින් සෙත සලසන්නේ. සලඹින් ඉපදුණු පතිනි මවුන්නේ. සලඹ පතිනි මව් පිහිට සදන්නේ. හරිත වර්ණ නුග වනයේ උපන්නේ. හරිත රණින් සැරසී වැඩ ඉන්නේ. තුන් ලෝ සත දුක් දුරු කරවන්නේ. නුගපත්තිනි මව් පිහිට දෙවන්නේ. නුගපත් දෑතේ දරමින් සෙත් දේ. සුරතක සැලඹෙන් ආසේරේ ලැබ දේ. නුගපතකින් ඉපදුණු මව් දේවී. නුගපත්තිනි දේවී පිහිට ලැබේවි. දුටුවන් මන කලඹන රුව ඇත්ති. විදුලි හඬින් හේනයෙන් බලවත් වී. අග්නි සලඹ සලනා විට සෙත් දේ. මේඝපතිනි අම්මා ලොව සුරකී. මහଏන මේඝයකින් ඇය ඉපදේ. දරමින් සුරතේ ධාරා අග්නි. ඇය යන මඟ කෙරෙහින් උතුරන්නේ. මේඝපතිනි මව් සැම සුරකින්නේ. සඳුන් විමානෙන් ඉපදුණු අම්මා. සඳුන් සිරිය පතුරා වැඩ ඉන්නා. සඳුන් සුවඳ දේ සෙත් සලසන්නා. සඳුන් පතිනි මව් පිහිට ලැබෙන්නා. සුරතේ දරමින් සඳුන් අරටුව. අනිතේ දරමින් රන්වන් සලඹ. සිත සැනසුම සුව නිතරම සදන. පිහිටයි සැමහට සඳුන් පතිනිය. ඉසිවර දෙව් කාලවෙන් උපදින්නේ. රොදු තෙද පෙනුමෙන් ලොව වැඩ ඉන්නේ. අවැඩ අයුක්තය නොම ඉවසන්නේ. තෙද පත්තිනි මව් පිහිට සදන්නේ. දෙව් සුරතේ බබළන රන් ත්‍රිශූල. දෙව් සුරතේ හඬ දෙන රන් සලඹ. චණ්ඩ ලෙසම ගෙන දෙයි හැම සැපත. තෙද පත්තිනි මව් පිහිටයි සැමට. සුරපුර බඹලොව වැඩ සිටේ අම්මා. ශ්වේත වර්ණ රුව බබලයි අම්මා. සිනහා සිරි රැලි නිතේ නිතේ නංවා. ලෝ සත කරුණාවෙන් සනසව්වා.. සසර පිරුන්දම් පුරා මතු බුදු වන්නට පාරමී දම් පුරන සත් පත්තිනි මෑණියන් වහන්සේ නමින් සුඛායනය කරනු ලබන මෙම කාව්‍ය සංග්‍රහය සුගායනය කරනු ලැබුවේ විචිත්‍ර කාව්‍යමය ධර්ම කථික පූජ්‍යපාද මාතලේ සුමංගල ස්වාමීන් වහන්සේ. කාව්‍ය පිටපත රචනය ශාමලී මధుභාෂිනී කිවිඳිය. මෙම පත්තිනි ගුණ වරුණ කාව්‍ය දේශනාව සප්නා දිව්‍යාංජලි සහ ඉමාෂා කාවින්දී යන දූවරු විසින් මතු බුදුවන සත් පත්තිනි මෑණියන්ට පුණ්‍යානුමෝදනා පිණිස කවිගේ පැළ කවි විරිඳු ශබ්දාගාරය හරහා පටිගත කරවා බෙදා හරින ලදී.